හෙලෝ අද තමයි කඩවත ජෙම් මාකට් එකේ හත්වෙනි දවස. අද නම් උදෙන්ම අපි නාගෙන තමයි වැඩ පටන් ගත්තේ. ලොකු වැස්සකුත් එක්ක අපි ඉටිකොළ දාගෙන කුඩ ඉහළගෙන වැඩ පටන් ගත්තා. අපි හිතුවේ වැස්ස නිසා කට්ටිය එන එක අඩු වෙයි කියලා. හැබැයි අපි හිතුවා වැරදි. අදත් ගොඩක් කට්ටිය ආවා. මම විශ්වාස කරන එක දෙයක් තමයි මේ මැණික් බිස්නස් එකට උඩ ඉන්න දෙවියන් වහන්සේගෙන්, බුදුන් වහන්සේගෙන්, අල්ලා දෙවියන්ගෙන් සහ ශිව දෙවියන්ගෙන් ආශිර්වාදය ලැබෙනවා කියන එක. ඉතින් මමත් මගේ හිතේ චූටි ප්‍රාර්ථනාවක් තියාගෙන මගේ බිස්නස් වැඩ කටයුතු පටන් ගත්තා. ඒත් එක්කම හිමීට වැස්සත් අඩු වුණා. එහෙම්මම හොඳ පෑවිල්ලකුත් ආවා. ඒත් එක්කම වෙනදට වඩා ටිකක් බිස්නස් අඩු වුණාට සැලකිය යුතු ප්‍රමාණයක බිස්නස් ටිකක් අපිට කරගන්න පුළුවන් වුණා. මේ ගමන ටිකක් දුෂ්කර වුණත් ගමනාන්තය නම් ගොඩක් ලස්සනයි. ඉතින් මේ ලස්සන අත්දැකීම විඳගන්න ඔයාලට අපි ආරාධනා කරනවා අපිත් එක්ක එකතු වෙන්න කියලා. එන්න කඩවත ජෙම් මාකට් එකට. සෑම ඉරිදාවකම උදේ 8 ඉඳලා හවස 2 දක්වා තියෙනවා. ඉතින් මං ඔයාලට ගොඩක් ආදරයෙන් ආරාධනා කරනවා. එතකම් මැණික් වැඩි වැඩියෙන් ලැබෙන වාසනාවන්ත දිනයක් වේවා.